ඔන්න අදම යන්න ලෑස්ති වෙන්නේ නාවලපිටියට. hello good morning. දැන් මම ඉන්නේ කැන්ඩි ඩෙවොන් එකේ. අදම යන්න ලෑස්ති වෙන්නේ නාවලපිටියට. නාවලපිටිය waterfalls දෙකක් බලන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් මම දැන් නුවරින් 11ට තියෙන ට්‍රේන් එකේ හැරි නැත්නම් බස් එකක නාවලපිටියට යනවා. සමහරට 9 තියෙන ට්‍රේන් එක යන්නත් පුළුවන් වෙයි. දැන් මම ඉන්නේ හරියටම කැන්ඩි සිටි සෙන්ටර් එකේ. මෙතන World Spice එක මෙතන තියෙනවා VR gaming center. මෙතන තියෙනවා World Play එක වලට ඇතින්. නුවර ටවුන් එකේ ඉඳන් නාවලපිටියට යන බස් තිබුණත් මම ට්‍රේන් එකේ යන්න සිලෙක්ට් කරගත්තා. ඉතින් කොළඹ ඉඳන් බදුල්ලට යන පොඩිමැණිකේ ට්‍රේන් එකේ තමයි මම මේ කැන්ඩි වල ඉඳන් නාවලපිටියට දැන් ගමන් කරන්නේ. මම නාවලපිටිය ස්ටේෂන් එකෙන් බැස්ස ට්‍රේන් එක ඇවිල්ලා ඉතින් ටවුන් එකට යන්න ඕනේ මෙන්න මේ සයිඩ් එකෙන් පේන පාරෙන් මේ පැත්තෙන් යන්නත් පුළුවන් මේ ට්‍රේන් එක ඇවිල්ලා කොළඹ ඉඳන් බදුල්ලට යන ට්‍රේන් එක පොඩිමැණිකේ තමයි මම හිතන්නේ ට්‍රේන් එකේ නම. ඉතින් මේක හරියටම 10:45 වෙද්දි මෙතෙන් ආවා. නුවරින් පිටත් උනේ 9:50ට වගේ. ඉතින් අයගේ ටයිම් එකක් යනවා නාවලපිටියට මේ ට්‍රේන් එක එන්න. ඔන්න ඉතින් මම දීග ගමනකින් පස්සේ කඩියන්ලෙන දියැල්ල ගාවට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ දියැල්ලට තවත් නමක් තියෙනවා කැටබුල දියැල්ල කියලා. මොකද මේ වටේට තියෙන ස්ටේට් එකට කියන්නේ එහෙම නැත්නම් මේ වතු යායට කියන්නේ කැටබුල ස්ටේට් එක කියලා. ඔයාලට මේ දැන් පේන්නේ දෙවණියට වැටෙන ස්ටේජ් එක. වතුර පාර ගොඩක් සැරයි මොකද
දැස්සත් එක්ක වතුර පාරිසර වැඩි වෙලා තියෙනවා. මෙන්න මෙතනින් පාලම තියෙනවා. හරි ඔන්න මන් දියල්ල ගාවටම ඇවිල්ලා ඉන්නේ. ඔයාලට පේනවා ඇති වතුර එනවා මෙතෙන් එනකම්. දැන් මේකේ ලෙන්ස් එකෙත් බැඳෙනවා වතුර. සත්තු ගොඩක් විදියට තියෙනවා. මෙතන එක ස්ටේජ් එකක් වැටෙනවා. එතනින් තවත් එකක් වැටෙනවා. මේ පාලමෙන් පල්ලෙහාට තවත් ස්ටේජ් එකක් විදියට වැටෙනවා වතුර. මේ පාලම තියෙන්නේ දියල්ලට උඩින්. හරි මෙහෙම මම දැන් මෙතනින් බස් එකක නැගලා යාළුවා ගෙදරට යන්න ඕනේ. හෙට ලක්ෂපාන දියැලට යනවා සමහර විට. එහෙම ගියොත් ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එකක් බලන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා යන්නම්. මෙන්න මේ පාරෙන් තමයි මම දිගටම ආවේ බස් එකේ. බස් එකේ ඇවිල්ලා මෙන්න මෙතනින් බැස්සා. බැස්සට පස්සේ මෙන්න මෙතන දියැල තියෙනවා පාර අයිනෙම. ඉතින් මේකට එන්නේ කොහොමද කියලා කියනවා නම් ඔයගොල්ලෝ එන්න ඕනේ කැන්ඩි වලට ඇවිල්ලා. කැන්ඩි පැත්තෙන් එනවා නම් කැන්ඩි වල ඉඳන් ගම්පල නාවලපිටිය ටවුන් එකට ඇවිල්ලා නාවලපිටිය ටවුන් එකෙන් තලවකැලේ පාරට යන්න ඕනේ. තලවකැලේ නුවරඑළිය පාරට. ඒකට හරවලා ඒ පාර දිගේම ගියාම තමයි ඔයගොල්ලන්ට පාරයිනෙන් මේ වෝටර්ෆෝල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. නාවලපිටිය ඉඳන් මෙතෙන් ටිකට් එක රුපියල් 47ක් වෙනවා. මේ වටේ view එක මාර ලස්සනයි. මාරම නිදහස්. මෙන්න මෙතන ඉඳන් තමයි දියැල ගලාගෙන එන්නේ. මම මෙතෙන් යනකම් ගියා. මෙතන තමයි මම නැරෙත්. මෙන්න මෙතන බ්‍රිජ් එක යටින් මම කලින් කිව්වා වගේ දියැල මෙන්න මෙහෙන් පහළට දිගටම යනවා. මේ විදියට මම නාවලපිටියට ආව ගමනේ පළවෙනි දවසේ vlog එක ඉවර වෙනවා. අද රැට මම නවතින්න යන්නේ මේ ඒරියා එකේම මගේ හොඳම යාළුවෙක් ගෙදරකට. ඉතින් හෙට day 2 vlog එකෙන් මම ඔයාලව ලක්ෂපාන waterfall එකේ මුදුනේදී හම්බ වෙන්නම්.